නිවසක බිත්තිවල තීන්ත ආලේප කිරීමට මිනිසුන් 6 දෙනෙකුට දින 8ක් ගත වේ. ගත වේ යැයි ඇස්තමේන්තු කර ඇත. එම කාර්ය දින 3කින් නිම කිරීමට අවශ්‍ය වේ නම් මේ සඳහා මිනිසුන් කී දෙනෙකු අමතරව යෙදිය යුතුද? හරි. එතකොට මේ ගානේ අපිට කියලා තියෙන්නේ මිනිස්සු 6 දෙනෙකුට දින 8ක් ගත වෙනවා නම් දවස් 3කින් කරගන්න කොච්චරක් මිනිස්සු යොදවන්න ඕනේද කියලා. අපි හදලා බලමු. මිනිස්සු ගාන 6යි දින ගණන 8යි. ඊට පස්සේ අපිට මිනිස් දින ගාන ගන්න පුළුවන් මේ දෙක ගුණ කරලා. එතකොට එනවා උත්තරේ 48ක්. ඊට පස්සේ දින ගාන 3කින් ඉවර කරගන්න ඕනේ. ඒ නිසා අපි දින ගාන 3කින් ඉවර කරගන්න නම් මෙතන මිනිස්සු කී දෙනෙක් යොදවන්න ඕනද කියලා අහන්නේ. අපි ඒකට x කියලා දාගමු. එතකොට 48 මේ තියෙන x පදයයි මේ තියෙන 3යි ගුණ වෙලා 48 හැදෙන්න ඕනේ. ඒතර උත්තරේ මනෝමයෙන් ගන්න පුළුවන් අපිට x කියන්නේ 16 කියලා. හැබැයි 16 කියලා ආවොත් ලකුණු හම්බෙන්නේ නෑ. ඒකට හේතුව තමයි මේකේ තියෙනවා වචනයක් මිනිසුන් කී දෙනෙකු අමතරව යෙදිය යුතුද කියලා. ඉතින් මේ මොහොත වෙද්දි මේ ගානේ මිනිස්සු 6 දෙනෙක් යොදලා තියෙන හින්දා අමතරව ඕනේ වෙන්නේ මිනිස්සු 16 ඍණ 6 මිනිස්සු 10 දෙනෙක්.